දුවෙක් කියන්නෙම තාත්තා කෙනෙකුට ලෝකයක්. ඒ දූ මේ ලෝකයේ හීනි පැත්තටම ගමන් කරලා ලෝකේ ජය ගන්නකන් කටුඔටුණු හිසෙන් දරා ගන්නාසේ මේ ලෝකේ සියලුම දුක් උහුලලා කෙසේ හෝ ඇය ජීවිතේ ජය ගන්නා තුරු තාත්තා පෙරුම් පුරනවා. හැබැයි පියෙක් කිසිම දාක හිතන්නේ නෑ ඔහුගේ ලෝකයෙන් ඒ දියණිය ඉගිලිලා යයි කියලා. මොකද ඈ තාත්තගෙන් ඈත් වෙලා යන්නේ මේ ලෝකයේ සෑම අභියෝගයකට මුහුණ දෙන්න. එවිට තාත්තා ප්‍රාර්ථනා කරනවා මේ ලෝකයේ පුරාම ඔබව රකින්න සේනාවන් බිහි වේවා. ඔබ තබන පියවරක් පියවරක් පාසා ඔබට සතුට සැනසීම ලැබේවා. ඔබත් කවදා හෝ මවක් වූ දිනකට දරුවෙකුගේ අගය, දරුවෙකු නිසා ලබන සැනසුම, දරුවෙකු නිසා පියෙකු තුළ තිබෙන බලාපොරොත්තු වටහා ගනිත්වා. අතිශය උතුරා ගිය සෙනෙහසකින් දරාගෙන අල්ලගෙන ඉන්න තාත්තා කෙනෙක් කොයි මොහොතක හරි ඒ සෙනෙහසින්ම දූ අතාරින්නේ මේ ලෝකය ජය ගනීවි කියන චේතනාව.